ආයිබෝවන් කියලා පිළිගන්නවා SLTeach YouTube channel එකෙන් ගෙන තවත් එක් වීඩියෝ එකකට. ඉතින් යාළුවනේ මම අද මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට පැහැදිලි කරන්න යන්නේ කොහොමද Excel එකක් use කරලා ඒකේ තියෙන columns ඔයගලන්ගේ අවශ්‍යතාවය පරිදි filter කරගන්නේ කොහොමද කියලා දෙන්න යන්නේ. හරි. අපි යමු එහෙනම් අද වීඩියෝ එකට. ඔව් යාළුවනේ මම අද දවසට අවශ්‍ය කරන data sheet එකක් open කරගත්තා. මේ Excel data sheet එකේ මගේ අවශ්‍යතාවය පරිදි මට අවශ්‍යයි මෙන්න මේ කියන එක column headings වල යම් logic දාලා මේ data filter කරලා බලා ගන්න. ඒ කියන්නේ මගේ පළවෙනි අවශ්‍යතාවය තමයි මේ district කියන column එකේ තියෙන අම්පාර කියන district එක විතරක් select කරගන්න. ඒ වගේම මෙතන urban rural ගත්තොත් මෙතන මගේ urban කට්ටිය විතරක් select කරගන්න. මෙන්න මේ කියන විදිහට අපිට එක column වලට filter කියන option එක use කරලා මෙන්න මේ කියන දේ ඉතා පහසුවෙන් කරගන්න පුළුවන්. අන්නේ කියන Excel වල තියෙන filter කියන option එක නිවැරදිව භාවිතා කරන්නේ කොහොමද කියලා දෙන්න තමයි මම මේ දැන් යන්නේ. හරි. ඔයගලන්ට තියෙන්නේ මෙන්න මේ විදිහට අදාළ column එක select කරගන්න. නැත්නම් ඔයගොල්ලෝ cursor එක කොහෙද වුණත් කමන්නේ. ඒ කියන්නේ අදාළ active cell එක කොහෙද වුණත් කමන්නේ. මෙන්න මේ home කියන tab එක තුල මේ කෙරවලට වෙන්න මෙන්න මේ කියන බටන් එක තුල short and filter කියලා මම ඔයගලන්ට කලින් වීඩියෝ එකක් කළා short කරන්නේ කොහොමද කියලා. ඒකේ මම link එක පල්ලෙහා description එකේ දාන්නම්. ඔයගොල්ලෝ බලලා ඉන්න කොහොමද short කරගන්නේ කියලා මම ඒකේ පැහැදිලිව ඔයගලන්ට කියලා දුන්නා. මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද මේ filter එක use කරන්නේ කියලා. මම මේක click කරනවා. click කළා මෙන්න මෙතන තියෙනවා filter කියලා. මෙන්න මේකෙන් පුළුවන් turn on filter for the selected cells කියලා. ඒ කියන්නේ ඔයගොල්ලෝ select කරලා තියෙන cell වලට විතරයි මෙන්න මෙතන මේ filter කියන option එක අපි දැන් click කළොත් ඇපිය වෙන්නේ. නමුත් මම මෙතන දැන් කිසිම cell එකක් select කරලා නැහැ. මගේ default මම මගේ active cell එක තියලා තියෙන්නේ මෙන්න මෙතන. හරි. මම මෙන්න මේක click කරනවා. click කළාට පස්සේ ඒගොල්ලෝ default අදාළ data sheet එකේ heading එකට මේ විදිහට filter buttons ටික appear කරගන්නවා. ඔයගලන්ට මෙන්න මේ ඊතලයක් පල්ලෙහාට click කරලා ඒකේ අදාළ මෙන්න මේ තියෙන options use කරලා ඔයගලන්ට අදාළ ඒවා filter කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ filter එක දැම්මට පස්සේ ඒකේ මේ ඊතලයක් තුල එන drop down එකේ ඔයගලන්ට පුළුවන් sort by color, sort smallest to largest, ඒ වගේම largest එකේ ඉඳන් small එකට sort කරගන්න. මෙන්න මේ කියන option එකත් මේ filter කියන එක දැම්මට පස්සේ ඒක ඇතුළත අඩංගු කරලා තියෙන ඔයගොල්ලෝ පහසුවට. හරි. ඒ වගේම මම දැන් ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නම් කොහොමද මම මේ filter කියන එක අයින් කරනව නැවතත් ඔයගොල්ලෝ highlight කරපුවා. ඒ කියන්නේ මම මෙන්න මේක දැන් highlight කරනවා. කළා මම මේ filter option එකට ගිහිල්ලා filter එක on කරනවා. on කරාට පස්සේ ඔයගොල්ලන්ට පෙනෙයි දැන් මගේ filter එක වැහලා තියෙන්නේ මෙන්න මේ highlighted කරපු row එකට. ඒ විදිහට ඔයගලන්ගේ අවශ්‍යතාවය පරිදි අදාළ row එකක් select කරලා ඔයගලන්ට filter එක දාගැනීමේ හැකියාව තියෙනවා. හැබැයි ඔයගොල්ලෝ active cell එක මේ විදිහට කොහේ හරි තියෙද්දි මෙන්න මෙතන මේ filter කියන option එක use කළොත් ඒගොල්ලෝ default filter එක දාගන්නේ අදාළ data sheet එකේ උඩම row එකට. ඒ කියන්නේ මගේ column headings ටිකට. හරි. මම දැන් ඔයගලන්ට පෙන්නන්නම් මම කොහොමද මේකේ district කියන එක අම්පාර විතරක් එන විදිහට select කරන්නේ කියලා. මම මේක click කරනවා. click කරාට පස්සේ ඔයගලන්ට පෙනේ මෙන්න මෙතන තියෙනවා select all කියලා tick එකක් වැහලා. මම මේ box එකේ මේ tick එක එකපාරක් click කරනවා. එතකොට මේ ticks ඔක්කොම ටික නැතිලා ගියා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ mouse button එකේ scroll එක use කරලා අපිට අදාළ එකට පමණක් මේ විදිහට tick එක දාලා okay button එක press කරන්න. එතකොට මේ data sheet එකේ ඒගොල්ලෝ අම්පාර කට්ටිය විතරක් මේ විදිහට filter කරලා දෙනවා. මම මේ button එක click කරනවා. මෙතන urban rural කියන දෙකම තියෙනවා. මම එතනින් ගන්නෙ rural කියන කට්ටිය විතරයි. okay කරනවා. එතකොට මේ විදිහට ඒගොල්ලෝ
අපගේ අවශ්‍යතාවය පරිදි අපිට අදාළ කොටස පමණක් මේ විදිහට ෆිල්ටර් කරලා දෙනවා. මේ ෆිල්ටර් එකේ තියෙන වැදගත්කම තමයි අපිට අදාළ ඒවා පමණක් මේ විදිහට ෆිල්ටර් කරගෙන බලා ගැනීමේ හැකියාව තියෙනවා. හරි. මම නැවතත් මේ ෆිල්ටර් කියන එක අයින් කරනවා. ඔයගලන්ට පුළුවන් මෙන්න මේ ක්ලියර් කියන එක බලලා සම්පූර්ණයෙන් අපි දාපු රූල්ස් ටික අයින් කරගන්නේ කියන්නේ. මම මෙතන දිස්ත්‍රික් එකට අම්පාර විතරක් සිලෙක්ට් කළා. urban rural එකේ rural කියන එක විතරක් සිලෙක්ට් කළා. අන්න ඒ කියන ඔප්ෂන්ස් ටික අයින් කරත් හැකි මෙන්න මෙතන ක්ලියර් කියන එක අපිට යූස් කරලා මම දැන් මේක ක්ලික් කළොත් සම්පූර්ණ ෆිල්ටර් කියන බටන් ටික මේගොල්ලෝ අයින් වෙනවා. හරි. මෙන්න මේ ෆිල්ටර් and sort කියන බටන් දෙකම තියෙන්නේ මෙන්න මෙතන මේ බටන් එක තුල. ඇත්තම කිව්වොත් මේක අඩංගු වෙන්නේ මේ home tab එකේ නෙවෙයි. මෙන්න මෙතන මේ data කියලා tab එකක් තියෙනවා. මේ data කියන tab එක ඇතුළේ තමයි මේ category එක විශේෂයෙන්ම මේගොල්ලෝ අඩංගු කරලා තියෙන්නේ. නමුත් මේ home කියන tab එක තුලත් මේගොල්ලෝ මෙන්න මේ බටන් එක මෙතන appear කරන්න ප්‍රධානම හේතුව තමයි අපි බොහෝ වෙලාවට data sheet භාවිතා කරනකොට ascending හෝ descending ඒ කියන්නේ ආරෝහණ හෝ අවරෝහණ පියවර සැකසෙනවා. ඒ වගේම අදාළ filter එකක් use කරනවා. මෙන්න මේ කියන option එක බහුලව භාවිතා කරනවා. මෙහිදී ඔයගොල්ලන්ගේ කාලය ඉතිරි කරගෙන ළඟා වීමේ හැකියාවට තමයි මේ home කියන tab එකේ කෙරවලට වෙන්න මෙන්න මේගොල්ලෝ මෙන්න මේ බටන් එක මෙතන appear කරලා තියෙන්නේ. හරි. නැත්නම් ඔයගොල්ලෝ මේක නිවැරදිව මෙතනට යනවා නම් මේ data කියන tab එකට ගිහිල්ලා මෙන්න මෙතනින් ඒ අදාළ කියන ඒවට ළඟා වෙන්න පුළුවන්. ඒ කොහොම ළඟා වුණත් ඕගොල්ලෝ එකම ඔප්ෂන් එක තමයි යූස් කරන්නේ. ඒ කියන්නේ filter යූස් කරනවා නම් එතනින් filter එක දැම්මා. මේ data කියන tab එකට ඇවිල්ලා මෙතන filter එක on කළා. දෙකම එකයි. හරි. මම ඔයගලන්ට දැනගන්න කිව්වේ කියන්නේ ඔයගොල්ලෝ නිවැරදිව තියන්න තැන දැනගන්න ඕනේ ඒ හින්දා. හරි. හරි. මම දැන් මේ filter එක on කරගත්ත අදාළ heading එකට නැවතත් මට short කරගන්න ඕන නම් මම මේ ක්ලික් කළා මෙන්න මේ short button එක තියෙනවා. ඒක ක්ලික් කරාට පස්සේ මේ විදිහට short වෙනවා. මෙන්න මේ විදිහට මේ filter කියන option එක අපිට use කරන්න පුළුවන්. ඔයගලන්ට මෙන්න මෙතන දැන් filter වුණාට පස්සේ පෙනේ මේක ascending වෙලා තියෙනවා. ඔයගන්ට මේ rule එක අයින් කරගන්න ඕන නම් මෙන්න මේ ක්ලික් කරාට පස්සේ ඒ අදාළ rule එක අයින් වෙනවා. ඒ කියන්නේ අපි මේ ක්ලික් කළා මොකක් හරි මෙතන number එකක් set කරලා තිබුණා කියන්නකෝ. මම මේක අයින් කළා මෙතන 1 2 3යි පමණක් ක්ලික් කළා ඕකේ කරන්න. එතකොට මගේ පළවෙනි row 3 විතරයි මෙතන පෙන්නන්නේ. මට මෙන්න මේ කියන rule එක අයින් කරගන්න ඕන නම් මේ clear button එක මට use කරන්න පුළුවන්. හරි. හරි යාළුවනේ. මම අද ඔයගලන්ට කියලා දෙන්න ගියේ කොහොමද බේසික්ම විදිහට filter එකක් use කරලා කොහොමද ඔයගලන්ගේ data sheet එකේ තියෙන data filter කරගන්නේ කොහොමද කියලා දෙන්න. හරි. මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ තේරුම් ගන්න ඇති කියලා කොහොමද බේසික් විදිහටම filter කියන option එක use කරන්න කියලා. හරි. මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, share කරන්නත් කියලා ඔයගොල්ලන් ඉල්ලනවා. ඒ වගේම SLT අපගේ YouTube channel එක subscribe කරන්නත් කියලා ඔයගොල්ලන් ඉල්ලනවා. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු ඇතුව අදට ඔයගොල්ලෝ නිවසින් සමු ගන්නවා. ගිහිල්ලා එන්න. සුබ දවසක්.